Hello guys, DBMS question series එකේ question number 29 එකත් එක්ක තමයි අද අපි එකතු වෙලා ඉන්නේ. ඉතින් අදත් අපේ question එකේ task පහක් ලැබිලා තිනවා. ඉතින් අපි මේ task පහම අද complete කරන්න ඕන මේ වීඩියෝ එකේදී. ඉතින් මම task පහම වෙන වෙනම ඔයගලන්ට explain කරන්නම් මේ task එකට අපි මේ task එක කරද්දී. ඉතින් දැනට අපි කරන්න පළවෙනි task එකේ ඉඳන් පළවෙනි task එක ඔයගලන්ට explain කරන්න. Find the all marks obtained by the students in all the subjects in the first term to integer. හරිද? අපිට කියනවා find the all marks. ඒ කියන්නේ හැම ස්ටුඩන්ට් කෙනෙක්ගේම සබ්ජෙක්ට් තුනේම ලකුණු හොයන්න first term එකේ හැම ස්ටුඩන්ට් කෙනෙක්ගේම සබ්ජෙක්ට් තුනේ ලකුණු ටිකේ sum එක අපිට අරගන්න කියලා කියන්නේ. හරි. ඉතින් අපි ගමු මෙන්න මේ විදිහට select mark from student mark record table එකට ඉන join කර ගන්න ඕන exam term table එක. ඊට පස්සේ student exam mark record table එකට සමානයි අපේ term id එක. එතකොට exam term එකේ term id එක දාලා අපි ඔන්න එකේ keyword එක හදා ගන්නවා. ඊට පස්සේ where clause එකෙන් අපි term name එක බලලා first term එක මේ විදිහට අපේ condition එක check කරගන්නවා. අපි normal විදිහට ගත්තොත් ওই විදිහට ගන්න. හැබැයි අපිට මෙතන කියලා තියෙනවා මේක integer එකක් විදිහට ගන්න කියලා. හරි. මෙතන integer එකක් විදිහට ගන්න කියනවා. එතකොට අපි මෙන්න මෙතන මේක අලුත් keyword එකක්. හරි මේක හොඳට මතක තියාගන්න. මේක අලුත් keyword එකක්. අපි මෙතන round කියන keyword එක පාවිච්චි කරනවා. හරි. round කියන keyword එක පාවිච්චි කරලා ඊපස්සේ බලන්න අපේ එන result එකේ කිසිම දශම සංඛ්‍යාවක් තියෙන්නේ නැහැ. අපේ තියෙන result එකේ කිසිම දශම සංඛ්‍යාවක් එන්නේ නැහැ. අපේ තියෙන result එක ඔක්කොම කියන round අගයන් විතරයි එන්නේ. කියන්නේ integers විතරයි එන්නේ. right. ඊට පස්සේ අපි second task එකට යමු. second task එකේ දෙනවා find the average two decimal places in the marks obtained by the students for first term mathematics subject. first term එකේ mathematics subject එකේ ලකුණු ගත්ත කට්ටියගේ average එක. හරිද? two decimal place එකට ගන්න කියලා කියනවා. දැන් අපි දන්නවා average එක ගන්න කොහොමද කියලා. average එක ගන්න කොහොමද කියලා දන්නවා. දැන් අපි මෙතන code එක type කරගමු. select round. හරිද? අපි round එකක් තමයි ගන්නෙ. round exam mark. ඊට පස්සේ අපි ඒ round එක ඇතුලේ අපි කියනවා average එක මේ විදිහට check කරගන්න කියලා. හරිද? අපි average එක check කරගන්න කියලා ඒකේ brackets එක ඇතුලේ mark එක දාලා ඒකට comma එකක් දාලා අපි කියනවා 2 කියලා. එතකොට අපි එතන දාන අගය ඉලක්කමත් එක්ක අපිට decimal place ගන්න තියාගන්න පුළුවන්. දැන් මම 2 දැම්මොත් decimal place 2, 3 දැම්මොත් decimal place 3යි. ඒ වගේ අපිට මේක decimal place ටික එහා මෙහා කරගන්න පුළුවන්. right. ඉතින් මේ විදිහට තමයි අපිට result එක එන්නේ. ඒ code එක execute කරාට පස්සේ. හරි. අපි දැන් යමු තුන්වෙනි task එකට. තුන්වෙනි task එකේ තියෙනවා what is the lowest mark? ඒ කියන්නේ අඩුම ලකුණ මොකක්ද obtain for science subject in all examination of all students in class A. class A එකේ ඉන්න ළමයිගේ හැම ගත්තු ඒ කියන්නේ තිබ්බ term තුනෙන්ම ගත්තු අඩුම ලකුණ මොකක්ද science subject එකට? හරිද? ඉතින් හරි ලේසි ප්‍රශ්නයක්. අපි මේක කලින් කරලා තියෙනවා. ඉතින් අපි ඒකට දාලා කෝඩ් එක මෙතන type කරගමු. right. මෙතන තියෙනවා select min mark from student exam mark record table. ඒකට අපි join කරගන්න ඕනේ student table එක. ඒකට තාම join කරගන්නවා class table එක. ඒ වගේම subject table එක, exam term table එකත් එක්ක අපි join කරලා අපි මෙතන where condition එක දාලා අපි condition ටික check කරනවා. class name එක 11 A ද කියලා බලනවා. ඒ වගේම subject name එක science ද කියලා බලනවා. ඊට පස්සේ මේ code එක මේ විදිහටම format කරලා අපි මේ code එක අපි right click කරලා run කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ අපිට output එකක් එන්න ඕන. ඉතින් අපි මේ code එක right click කරලා අපි run කරලා බලමු. හරි. මම මේ code එක right click කරලා run කරන්නම් දැන්. right. අපිට බලා ගන්න පුළුවන් 23.5ක් කියලා අපේ answer එක ඇවිල්ලා තියෙනවා. හරි. right. එතකොට අපේ හතරවෙනි task එකට අපි යමු. අපිට කියනවා find the average of marks obtained by the Amanda Moses second term mathematics science single language. ඒ කියන්නේ මෙයාගේ average එක ගන්න ඕනේ all languages all subjects වලට. Amanda Moses second term එකේ හිටිය හැම subject එකකටම average එක අපි ගන්න ඕනේ. හරි. අපි average එක ගමු. මම මෙතන මේ අදාළ code එක මෙතනින් type කරගන්නවා මේ විදිහට. අපි මුලින්ම select කියලා දාලා ඊට පස්සේ average එක දාලා මෙතන බලා ගන්න පුළුවන් select average mark from student mark record table ඉන join කරගන්නවා student table එක. ඒකටම join කරනවා subject table එක, exam term table එක. මේ විදිහින් ඉන join කරලා අපි where clause එක දාලා where condition ටික අපි කියනවා. term name එක second term වෙන්න ඕනේ. ඒ වගේම first name එක Amanda වෙන්න ඕනේ. last name එක Moses වෙන්න ඕනේ. ඒ වගේම subject name එක mathematics science single language and literature වෙන්න ඕනේ. එතකොට අපි කියන්නේ අපි values කිහිපයක් assign කරනකොට values කිහිපයකින් search කරගන්නකොට අපි ඒක brackets ඇතුලේ දාලා ඒක වෙන වෙනම commas වලින් අපි define කරනවා. මෙන්න මේ විදිහට. හරි. අපි දැන් මේක run කරගෙන බලමු. ඇත්තටම මෙයාගේ average එක කීයද කියලා. right. අපි මේක right click කරලා මම මේ විදිහට run කරගන්න. run කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් 88.333 ගාණක් එන්නේ. හරි.
88.33 ගණනක් තමයි එන්නේ එයාගේ ඇවරේජ් එක විදිහට. රයිට්, අපි අපේ 4වෙනි ටාස්ක් එකත් කම්ප්ලීට් කරලා ඉවරයි. අපි දැන් යමු අපේ 5වෙනි ටාස්ක් එකට. find the average of average two decimal places in marked on by student class A in the second term for all subjects. හරිද? ක්ලාස් A එකේ ඉන්න ළමයි second term එකට ගත්තු හැම subject එකේ ඒ කියන්නේ second term එකේ තිබ්බ හැම subject එකකටම ගත්තු ලකුණු second decimal place එකට හදන්න කියලා කියනවා. හරි. එහෙනම් අපි ඒකට දාලා කෝඩ් එක මෙතනින් ටයිප් කරගමු. මම මේ කෝඩ් එක එක්ස්ප්ලেইন කරන්න. select round. අපි කියනවා round අගයක් විතර ගන්න කියලා. ඊට පස්සේ mark එක තමයි round අගයක් විතර ගන්න ඕනේ. ඊට පස්සේ අපි කමා එකක් දාලා කියලා තියෙනවා මෙතන two decimal places කියලා. ඊට පස්සේ from එක දාලා අපි කියනවා student exam mark table එකෙන් තමයි කෝඩ් එක ගන්න ඕනේ. ඊට පස්සේ ඒකට inner join කරගෙන තියෙනවා student table එක, class table එක, exam term table එක. මේ tables තුනම inner join කරලා තමයි අපි condition එක දාලා conditions ටික කියලා දෙන්නේ. ඒතර condition එක විතර අපි කියලා දෙනවා class name එක 11 කියලා. ඒ වගේම and එකක් දාලා අපි කියලා දෙනවා term name එක second term කියලා. ඉතින් අපිට කියලා තිබ්බ question එකේ 11 class එකේ second term එකේ සියලුම subject වල තියෙන average එක අරගෙන දෙන්න මොකද්ද මේ round අගයක් විතර 2 decimal places එක. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අපිට ඇවිල්ලා තියෙන result එක 2 decimal places වලට තමයි ඇවිල්ලා තියෙන්නේ. right. ඉතින් අපි අපේ දැන් අපි මෙතන select මේක දාලා අපේ query එකත් execute කළා. ඉතින් අපේ 5th task එකත් අපි මේ විදිහට complete කළා. ඉතින් question set 29 එකට අදාළ answers ටික තමයි අද අපි discuss කළේ. එහෙනම් අපි ඉක්මනට question set 30 එකත් එක්ක හම්බෙමු. හැමෝටම සුබ දවසක්.